කතා කරමු SL චන්දිගේ අලුත් PCB එක ගැන. හතලියදාහත අයිසියක උපයෝගී කරගනිමින් ලස්සන බුදුරස් මාලාවක් නිර්මාණය කරන්න පරිපතයක් මම හැදුවා. ඉතින් ඒ වීඩියෝ එක බැලුවේ නැත්නම් ඔන්න ඔය උඩ තියෙන ලින්ක් එක ක්ලික් කරලා ඕගොල්ලොන්ට පුළුවන් ඒ වීඩියෝ එක නරඹන්න. මේ වීඩියෝ එක නරඹලා කිහිප දිනයක්ම බුදුරස් මාලාවල් කිහිපයක් හදලා තිබුණා. ඉතින් ඒ අතරින් මට මෙන්න මේ වීඩියෝ එකේ වල තිබුණා කුරුණෑගල නාමල් ජයවීර මහත්මයා. ඉතින් බොහොම ලස්සන බුදුරස් මාලාවක් නිර්මාණය කරලා තියෙනවා. ඉතින් මම ඕගොල්ලොන්ට කිව්වා ඕගොල්ලෝ කරන නිර්මාණ මගේ WhatsApp අංකයට එවන්න. මොකද මගේ මේ වීඩියෝ නරඹන අනිත් යාළුවන්ටත් පේන්න. ඊළඟට අකුරැස්සේ චන්ද්‍රලාල් මහත්මයා මෙන්න මේ බුදුරස් මාලාව නිර්මාණය කරලා තිබුණා. ඉතින් කොහොම වුණත් බොහොම සතුටක් මට දැනෙනවා. මම දන්න දේ ඕගොල්ලොන්ට අඩුවක් පාඩුවක් නැතුව කියලා දුන්නා. ඉතින් ඒ තුලින් කිහිප දිනයක් හරි ලස්සන නිර්මාණ ඉදිරිපත් කරලා තිබුණා. ඉතින් ඕගොල්ලෝ කරන නිර්මාණත් මට මේ විදිහට මගේ WhatsApp අංකයට එවන්න. ඉතින් මේ තුලින් මගේ වීඩියෝ නරඹන අනෙකුත් ප්‍රේක්ෂකයින්ටත් බලන්න මගේ YouTube channel එකේ මම පළ කරන්නම්. ඉතින් කොහොම නමුත් ඕගොල්ලෝ මෙන්න මේ වගේ ලස්සන බුදුරස් මාලාවල් නිර්මාණය කරලා තිබ්බා. අන්න ඒ නිසා මම තීරණය කරා මෙන්න මේ පරිපතය නිර්මාණය කරන්න. ඉතින් මේ පරිපතය ඕගොල්ලොන්ට මිලදී අරගෙන ඕගොල්ලෝ කෑල්ලෙන් කෑල්ල අරගෙන අපි ඩොට් බෝඩ් එකේ තමයි මේ පරිපතය නිර්මාණය කරේ. ඉතින් දැන් ඕගොල්ලෝ ඊට වඩා එහාට ගිහිල්ලා ඕගොල්ලොන්ට ව්‍යාපාරමය වශයෙන් බුදුරස් මාලාවල් නිර්මාණය කිරීමේ හැකියාව දෙනවා. ඉතින් ඊට අවශ්‍ය කරන පරිපතයක් තමයි මම ඕගොල්ලොන්ට අද දවසේදී මේ හඳුන්වා දෙන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මෙන්න මේ පරිපතය ඕගොල්ලොන්ට බලා ගන්න පුළුවන්. මේක ඇවිල්ලා තරමින් ටිකක් පුංචි. ඕගොල්ලන්ට බුදුරස් මාලාව පිටිපස්සටම තියලා සම්බන්ධ කරගන්න පුළුවන්. ඉතින් මේක මිලිමීටර් දිගින් 61ක් ඒ වගේම පළලින් මිලිමීටර් 35ක් වශයෙන් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් මේ පරිපතය ඕගොල්ලන්ට මම දැන් කියලා දෙනවා කෑල්ලෙන් කෑල්ල සම්පූර්ණයෙන්ම පාසන හැටි. ඉතින් මම කියලා දුන්නේ නැති වුණත් ඕගොල්ලන්ට කොහොම ලේසියෙන්ම මේක මම print කරලම තියෙනවා. මේ හැම කෑල්ලක්ම කොතැනටද එන්න ඕනේ කියන එක ඕගොල්ලන්ට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් බය වෙන්න එපා. මම කෑල්ලෙන් කෑල්ල පාසන වීඩියෝ එකක්ම අද මේ කරන්නේ ඕගොල්ලොන්ට. ඉතින් 12 වෝල්ට් වලින් තමයි මේ පරිපතේ සම්පූර්ණයෙන්ම වැඩ කරන්නේ. ඕගොල්ලොන්ට බැලුවම මෙතෙන්ට පේනවා ඉන්පුට් 12 වෝල්ට් කියලා මම සඳහන් කරලම තියෙනවා. ඊළඟට IN 4007 ඩයෝඩ් එක 78 L.5 රෙගුලේටර් එක ඒ වගේම CIUF 16 වෝල්ටේජ් කැපැසිටර් එක 10K රෙසිස්ටර් එක ඒ වගේම ප්‍රධානම IC එක තමයි 555 IC එක ඊළඟට ඕගොල්ලන්ට 50K ප්‍රීසෙට් එක බලා ගන්න පුළුවන් මෙන්න මෙතන ඊළඟට 10 UF 16 වෝල්ටේජ් කැපැසිටර් එක මෙන්න මේ පැත්තෙන් අපිට බලා ගන්න පුළුවන් ඊළඟට ඕගොල්ලන්ට මෙන්න මෙතන ප්‍රධානම IC එක 40017 IC එක ඒ වගේම D400 ට්‍රාන්සිස්ටර් පහක් මෙන්න මේ තියෙන තැන් වලට සම්බන්ධ කර ගන්න ඕනේ ඊළඟට ඒකෙන් ග්‍රවුන්ඩ් අවුට්පුට් පහ මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් data output පහ ඊළඟට මෙන්න මෙතනින් බුදුරස් මාලාවල් වලට 12 volt out එකක් ගන්න පුළුවන් ඊළඟට මගේ logo එක මගේ Facebook channel එක YouTube channel එක Facebook page එක ඔයගොල්ලන්ට බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේ බෝඩ් එකේ ඉදිරිපස ගැන කතා කරන්න තියෙන්නේ. ඊළඟට මේකේ පිටුපස ගැන අපිට කතා කරන්න කිසිම දෙයක් නැහැ. ඔයගොල්ලන්ට පේන පාර්ට් ටික අදෝ පාර්ට් ටික බලා ගන්න පුළුවන්. ඊළඟට මේ පරිපතයට අපිට අවශ්‍ය කරන කම්පෝනන්ට් මම මෙන්න මේ විදිහට වෙන් කරගත්තා. ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ IC base පාවිච්චි කරනවා නම් පාවිච්චි කරන්න. ඉතින් එහෙම අවශ්‍යතාවයක් නැහැ. ඊළඟට IC දෙක ඊළඟට කැපැසිටර් දෙක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඊළඟට IN 4007 ඩයෝඩ් එක ඒ වගේම රෙසිස්ටර් එක 78 L.5 රෙගුලේටර් එක 50K ප්‍රීසෙට් එක සහ D400 ට්‍රාන්සිස්ටර් පහ ඕගොල්ලන්ට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මුලින්ම ඕගොල්ලන්ට IC බේස් එකක් පාස් නැහැටි ඕගොල්ලෝ දන්නවා. IC බේස් එක නැතත් IC එක උනත් මෙතෙන්ට පාස් කරන්න පුළුවන්. මොකද මේ බෝඩ් එකේ IC එක ඩැමේජ් වුණත් ගලවලා අයින් කරගන්න පුළුවන් කිසිම ගැටලුවක් නැහැ. ඉතින් මේ IC එක ඕගොල්ලන්ට පාස් කරනකොට මම ඕගොල්ලන්ට කිව්වා මෙන්න මේ කට්ටෙට මෙන්න මෙතන බෝඩ් එකේ තියෙන කට්ටේ සම්බන්ධ වෙන්න මේ IC එක පාස් ගැනීම සිදු කරන්න ඕන. ඉතින් දැන් මගේ යාළුවෝ බුදුරස් මාලාවල් වීඩියෝ කිහිපයක්ම බැලුවා IC එකක් සම්බන්ධ කරන හැටි පාස් කරන හැටි හොඳටම දන්නවා. ඉතින් IC base එක ඕගොල්ලන්ට IC base එක සම්බන්ධ කරත් IC base එකෙත් කට්ටයක් තියෙන කට්ටේ ඒ විදිහට සම්බන්ධ කරගන්න පුළුවන්. ඉතින් මම IC base එක මේක ඕගොල්ලන්ට පාස් කරලා පෙන්නන්න. ඉතින් මම දැනුත් කියනවා ඕගොල්ලන්ට දැන් පාස් කරන්න පුරුදුයි නම් ඔබට IC base පාවිච්චි කරන්න අවශ්‍යතාවයක් නැහැ. මොකද IC එක ඩැමේජ් වුණත් මේක ගලව ගන්න බොහොම ලේසි. ඉතින් මෙන්න මේ විදිහට මම මෙන්න මේ 40000 IC base එකත් මෙන්න මේ විදිහට සම්බන්ධ කරගෙන මම එකක් පාස් කරන හැටි ඕගොල්ලන්ට පෙන්නන්නම්.
මේකට පාස් කරන්න එච්චර දඟලන්න අවශ්‍යතාවයක් නැහැ. මොකද ටක් ගාලා තිබ්බ ගමන්ම මෙන්න මේ විදිහට සෝල්ඩර් ඉක්මනටම මේ ඩොට් වලට අල්ල ගන්නවා. ඉතින් ඒක ඕගොල්ලන්ට ගොඩක්ම ලේසි. ඉතින් මෙන්න මේ විදිහට ඕගොල්ලන්ට දැන් බලා ගන්න පුළුවන් 78L.5 රෙගුලේටර් එක. ඉතින් ඒකේ පින් අවුට් එක මම මෙන්න මෙතන දාලා තියෙනවා. ඉතින් පොඩි එකක් තමයි මම මෙන්න මෙතන දාලා තියෙන්නේ. ඒකත් ඕගොල්ලන්ට මේ මාක් එක තියෙන පැත්තටම ඕගොල්ලන්ට දාන්න පුළුවන්. ඉතින් මේ ගැන අවබෝධයක් ඇති කරගෙන ඇති කියලා මම හිතනවා අනිත් වීඩියෝ වලින්. ඉතින් ඒක නිසා ඕගොල්ලෝ මේ කම්පෝනන්ට් දාන පැති මම මේකේ සිම්බල් එක සලකුණු කරලම තියෙනවා. ඉතින් ඒ නිසා පොඩි එක්කෙනෙකුටත් මේක පාස ගන්න පුළුවන් කිසිම ගැටලුවක් නැහැ. ඒ වුණත් ඕගොල්ලෝ මේ හැම කෑල්ලක් ගැනම පුංචි හෝ අවබෝධයක් ඇති කරගෙන මේ පාස ගැනීම සිදු කරන්න. මොකද ගැටලුවක් වුණොත් ඕගොල්ලොන්ට ඒ කෑලි මාරු කරගන්න පුළුවන්. මොකද බෝඩ් එකේ කිසිම ගැටලුවක් නැහැ. නමුත් ඕගොල්ලෝ පාසන පැති එහා මෙහා වුණොත් යම් ගැටලු වෙන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට මම රෙසිස්ටර් එක පාස ගන්නවා. දැන් කැපැසිටර් එක පාස ගන්නවා. ඉතින් මේ කැපැසිටර් එකේ ධන ඍණ මම සඳහන් කරලම තියෙනවා බෝඩ් එකේ ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් ඒ පැත්ත බලලා ඕගොල්ලන්ට දාන්න පුළුවන්. ඊළඟට 51 ප්‍රීසෙට් එක ඕගොල්ලන්ට මෙතන බෝඩ් එකට සම්බන්ධ කරගන්න පුළුවන්. මෙන්න මේ සිදුරු තුන තියෙනවා. තුන් පැත්තට එන විදිහට මෙන්න මේ විදිහට ඕගොල්ලන්ට බෝඩ් එකටම පාස ගන්න පුළුවන්. ඉතින් ඕක ඕගොල්ලන්ට ඔතෙන්ට පාස ගන්න පුළුවන්. බුදුරස් මාලාව අනුව ඕගොල්ලන්ට ඒ අදාළ තැනට වයර් දාලා ගන්න පුළුවන්. මම ඒක අවසානයේදී කතා කරන්නම්. ඉතින් IC දෙක මම මෙන්න මේ විදිහට සම්බන්ධ කරගන්නවා. IC එක සම්බන්ධ කරද්දිත් ඕගොල්ලන්ට පේනවනේ බොහොම පරිස්සමෙන් IC එක සම්බන්ධ කරගන්න IC බේස් එකට. ඊළඟට ඕගොල්ලන්ට දැන් තියෙන්නේ මෙන්න මේ 555 IC එක සම්බන්ධ කරගන්න. ඉතින් ඒකත් ඒ විදිහටම ඕගොල්ලන්ට තියෙන්නේ මෙන්න මේ කට්ටේ තියෙන විදිහටම බෝඩ් එකේ ඇඳලා තියෙන විදිහටම මේ IC එක සම්බන්ධ කරගන්න. දැන් කැපැසිටර් එක අපි මෙතනට දා ගන්නවා 10 UF 16 වෝල්ටේජ් කැපැසිටර් එක. ඒක දාන රින්න බලලා ඒ විදිහට ඕගොල්ලන්ට පාස් ගන්න පුළුවන්. ඉතින් මම මේ බොහොම ඉක්මනින් කියාගෙන යන්නේ ඕගොල්ලන්ට මේ බෝඩ් එක බලලා වුණත් මේ කැලේ පාස් ගන්න පුළුවන්. දැන් මේ D400 ට්‍රාන්සිස්ටර් එක උනත් ඒ පැත්ත බලලා ඕගොල්ලන්ට දාන්න පුළුවන්. නමුත් පින් අවුට්පුට් අපි ඔළුවේ තියා ගන්න ඕන. ඒ නිසා තමයි මේ පැත්තෙන් දාලා තින්නේ. ඒව බලලා ඕගොල්ලෝ ඒ විදිහට සම්බන්ධ කරගන්න ඕන. ඉතින් පුංචිම කෙනෙකුටත් බොහොම ලේසියෙන් මේ පරිපතේ මෙන්න මේ විදිහට සම්පූර්ණයෙන්ම කම්ප්ලීට් පාසල ඉවර කරගන්න පුළුවන් අඩුම වෙලාවක් තුල. ඉතින් ඕගොල්ලෝ බුදුරස් මාලාවල් ගොඩක් නිර්මාණය කරනවා නම් පරිපතේට දැන් වෙහෙසෙන්න අවශ්‍ය නැහැ. ඒ අවශ්‍ය කරන සියලුම දේවල් මගෙන් ඕගොල්ලොන්ට ලබා ගන්න පුළුවන්. ඉතින් 12 වෝල්ට් මෙන්න මෙතෙන්ට මම සම්බන්ධ කරනවා ෂොකට් එකක් 12 වෝල්ට් ලබා දෙන්න. ඉතින් ඕගොල්ලොන්ට පිටතින් සම්බන්ධ කරගන්න පුළුවන්. මම දැනට ඕගොල්ලොන්ට පෙන්වන්න තමයි යටින් පාස ගන්න. ඉතින් ඔන්න ඔය විදිහට 12 වෝල්ට් ෂොකට් එක සම්බන්ධ කරගත්තාම අපිට කිසිම ගැටලුවක් නැතුව 12 වෝල්ට් සම්බන්ධ කරන්න පුළුවන්. ඊළඟට දැන් මම පෙන්වන්නේ මම ආර්ට් වර්ක් එකක් කරගෙන තියෙනවා කොලොරඩෝ සොෆ්ට්වෙයාර් එක හරහා. ඉතින් මේකේ බුදුරස් මාලාවක් මම ඇඳලා තියෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් සම්පූර්ණයෙන්ම මේ වලල්ලේ සයිස් එක සෙන්ටිමීටර් 28යි. ඉතින් එක පැත්තක් ගත්තොතින් එක පැත්තක දිග සෙන්ටිමීටර් 14ක් වශයෙන් තමයි මම මේකේ අරගෙන තියෙන්නේ. ඉතින් යම් කිසි කෙනෙකුට මේකම කරන්න අවශ්‍යතාවයක් තියෙනවා නම් මට මැසේජ් එකක් දාන්න WhatsApp එකට. මම මේකේ PDF එක දෙන්නම්. ඕගොල්ලන්ට පුළුවන් A3 සයිස් එකක හෝ ඕගොල්ලන්ට අවශ්‍ය කොලයක print කරගෙන මේක මෙන්න මේ විදියට සකස් කරගන්න. ඉතින් මේ රවුම කපා ගන්න හැටි මම ඕගොල්ලන්ට කලින් වීඩියෝ එකේ කරලා තියෙනවා. ඉතින් ඒව බලලා නැත්නම් මෙන්න මේ link click කරලා ඕගොල්ලන්ට ගිහිල්ලා මේ වීඩියෝ බලන්න පුළුවන්. ඉතින් මේ විදිහට රවුම කපලා මම වයර් ටිකක් සම්බන්ධ කරගෙන තියෙන. ඉතින් වයර් සම්බන්ධ කරන විදියත් මගේ යාළුවෝ දන්නවා. ඉතින් ඕගොල්ලන්ට පේනවා මේක නිකන් ගම් එකක් වගේ මම ගාලා තිනවා පේනවා. ඉතින් මේක ඕගොල්ලන්ට පුළුවන් මේ LED බල්බ් වල කම්බි බොහොම ඉක්මනින් මලකඩ කරනවා. ඉතින් ඒ නිසා ඕගොල්ලන්ට පුළුවන් මේකට එස්ලෝන් ගම් එක පාවිච්චි කරලා එස්ලෝන් ගම් එක ආලේප කරන්න. ඉතින් ඒ තුලින් ටික කාලයක් හරි මේ LED බල්බ් වල තියෙන කම්බි හානි නොවී තියාගන්න හැකියාව තියෙනවා. ඉතින් මම මෙන්න මේ විදිහට වයර් ටික පාස්ලා අරගෙන තිනවා නිල් කහ රතු සුදු තැඹිලි. බෞද්ධ කොඩියේ පාටමයි මම මේකට පාවිච්චි කරලා තියෙන්නේ. ඉතින් වටේටත් පාවිච්චි කරලා තියෙන්නේ නිල් කහ රතු සුදු තැඹිලි කියන වර්ණයම තමයි පාවිච්චි කරලා තියෙන්නේ. මෙන්න මේ රෙසිස්ටර් දාලා මම රෙසිස්ටරේ කලර් කෝඩ් ටික මේ පැත්තෙන් දාන්නම් ඒ කලර් වලට යන. ඉතින් ඔන්න ඔය පැත්තෙන් දාලා තියෙන්නේ ඒ කලර් කෝඩ් ටික. ඉතින් ඔන්න ඔය කලර් වලට අදාළ රෙසිස්ටර් එක පාවිච්චි කරලා ඕගොල්ලොන්ට මේ බුදුරස් මාලාව වුණත් හදා ගන්න පුළුවන්. කිසිම ගැටලුවක් නැහැ. ඉතින් ඔන්න ඔය විදිහට බොහොම ලස්සනට මම මගේ බුදුරස් මාලාව හදලා ඉවර කරගත්තා. වයර් ටිකත් මම එළියට රන් තියෙන්නේ. ඉතින් ඒ හැම එකම මම කරන්න යන්නේ නැහැ වීඩියෝ දික් වෙන නිසා. ඉතින් ඔන්න ඔය විදිහට වයර් ටික එළියට අරගෙන මම වයර් ටික ඕගොල්ලන්ට පෙන්නන්නම්. මගේ බෝඩ් එකේ මම පාසලා තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා මම අවුට්පුට් පහක් එළියට දාලා තියෙනවා. එතකොට මේ අවුට්පුට් පහ ග්‍රවුන්ඩ් එහෙම නැත්නම් ඍණ අවුට්පුට් පහක් තමයි එළියට යන්නේ. එතකොට මේ අවුට්පුට් පහ මම බෝඩ් එකේ මෙන්න මේ විදිහට 1 2 3 4 5 කියලා තමයි පිළිවෙලට දාලා තියෙන්නේ.
එතකොට මේ පිළිවෙලට හයි කරන්න 1 2 3 4 5 කියන පැත්තට. එතකොට තමයි ඇතුළේ ඉඳන් එළියට විහිදෙන්නේ. ඕගොල්ලොන්ට එළියේ ඉඳන් ඇතුළට විහිදෙන්න ඕන නම් පහේ ඉඳන් එකට පාස් එක නෙන්ති මෙන්න 1 2 3 4 5. මම ඒ විදිහට තමයි මේක පාස් ගැනීම සිදු කරන්න ඕන. ඉතින් D400 ට්‍රාන්සිස්ටර් දාලා තියෙන්නේ ලොකු LED ප්‍රමාණයක් අල්ලන්න ඕන නිසා ඉතින් පොඩි LED පාවිච්චි කරනවා නම් ඔයගොල්ලන්ට මෙතෙන්ට 108 128 වගේ ට්‍රාන්සිස්ටර් පාවිච්චි කරන්න පුළුවන්. කොහොම වුණත් D400 ට්‍රාන්සිස්ටර් පාවිච්චි කරලා තියෙනවා. මොකද LED බල්බ් මගේ එක ට්‍රාන්සිස්ටර් එකකින් 55ක් වගේ තමයි වැඩ කරන්නේ. ඉතින් ඔයගොල්ලන්ට අනිත් පැත්ත බලා ගන්න පුළුවන් 12 වෝල්ට් ලයින් එක මම කිව්වා වෙනමම අරගෙන ඔයගොල්ලන්ට මෙතන ගහලම තියෙනවා LED output කියලා එතෙන්ට පාස් කරලා තියෙනවා. ඉතින් ඔන්න ඔය විදියට බොහොම ලේසියෙන් ඉක්මනට ඔයගොල්ලන්ට මේ පාස් ගැනීම සිදු කරන්න පුළුවන්. දැන් ඔයගොල්ලන්ට ගියපු කාලය එහෙම් පිටින්ම අඩු කර ගැනීමේ හැකියාව තියෙනවා. මම දැන් මෙන්න මෙතෙන්ට 12 වෝල්ට් ප්ලග් කරනවා. ප්ලග් කරන් පස්සේ ඔන්න ඔය විදියට බුදුරස් මාලාව ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් අනිත් බුදුරස් මාලාවල් වගේම මේකෙත් ඔයගොල්ලන්ට කිසිම ගැටලුවක් නැතිව ස්පීඩ් එක අඩු වැඩි කරගන්න පුළුවන්. ඒ හැකියාව තියෙනවා. ඉතින් මෙන්න මේ 51 ප්‍රීසෙට් එක කරකවලා ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ විදිහට ස්පීඩ් එක අඩු වැඩි කරගන්න. ඉතින් සාමාන්‍යයෙන් ස්ථිරවම ඔයගොල්ලෝ මේක සම්බන්ධ කරනවා නම් මේකේ අවශ්‍ය ස්පීඩ් එක තියලා ඇතුළට දාලා සීල් කරලා හයි කරන්න පුළුවන්. සමහර කස්ටමර්ස්ලාට අවශ්‍යයි මේකේ ස්පීඩ් එක අඩු වැඩි කරගන්න එළියෙන් තියෙන්න ඕන. එයාට අවශ්‍ය කරන ස්පීඩ් එක අඩු වැඩි කරගන්න. ඉතින් ඒ නිසා ඔයගොල්ලන්ට පුළුවන් බුදුරස් මාලාවක් නිර්මාණය කරලා ඒකේ අවශ්‍ය තැනට ඉදිරිපසට සිදුරක් විදලා හරි එහෙම නැත්නම් පිටිපස්සට හරි ඔයගොල්ලන්ට මේ 51 ප්‍රීසෙට් එක ඔතනින් ගාලවලා අයින් කරලා ඒ අදාළ තැනට තියලා ඔයගොල්ලන්ට සම්බන්ධ කරගන්න පුළුවන්. ඉතින් මේ ප්‍රීසෙට් එක ගලවන්න එච්චර අමාරු නෑ. ඉස්සරහින් අදින ගමන් පිටිපස්සෙන් පින් තුනට සෝල්ඩින් නයන කරත් කරපු ගමන්ම කෙලින්ම ගැලවිලා එළියට එනවා. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් ඒ සිදුරු දෙකට වයර් දෙකක් පාසලා ඒ වයර් දෙක මෙන්න මේ විදිහට මේ සිදුරු දෙකෙන් වයර් දෙකක් පාසලා අරගෙන ඕගොල්ලන්ට අවශ්‍ය තැනට අවශ්‍ය දුරට වයර් එක අරගෙන ඒ විදිහට පාස ගන්න පුළුවන්. කිසිම ගැටලුවක් නැහැ. ඉතින් ඒ අවශ්‍ය කෙනාට අවශ්‍ය විදිහට ඕගොල්ලන්ට මේ පරිපථය නිර්මාණය කරලා දෙන්න පුළුවන් කිසිම ගැටලුවක් නැතුව. ඉතින් ඔන්න ඔය විදිහට මේ පරිපථය සම්පූර්ණයෙන්ම ඕගොල්ලන්ට නිර්මාණය කරන හැටි කැල්ලෙන් කැල්ල පාසන හැටි මම ඔයගොල්ලන්ට කියලා දුන්නා. ඉතින් ගොඩක් දෙනෙක් බලාපොරොත්තු වෙනවා සාමාන්‍යයෙන් මේ බුදුරස් මාලාව ව්‍යාපාරයක් හැටියට බොහොම කැමැත්තෙන් කරන්න. ඉතින් මේ කැමැත්තෙන් කරන අයට දැන් වෙහෙසෙන්න තියෙන්නේ ඔයගොල්ලන්ට මේ රවුම කපා ගන්න, හැඩතල ටික ඇඳ ගන්න විතරයි. ඉතින් බුදුරස් මාලාවේ බල්බ් ටික පාසලා අවුට්පුට් පහ එළියට අරගෙන මෙන්න මේ පරිපථය ඔයගොල්ලන්ට මිලදී අරගෙන ඔයගොල්ලන්ට පුළුවන් මේ බෝඩ් එකට කිසිම ගැටලුවක් නැතුව සම්බන්ධ කරන්න. මොකද පරිපථය හදන්න යන වෙලාව එහෙම් පිටින්ම ඉතුරුයි ලස්සන නිර්මාණයක් ඔයගොල්ලන්ට එළියට දාන්න පුළුවන්. ඉතින් ගොඩක් දෙනෙක් මගෙන් ඇහුවා මේ වගේ පරිපථයක් නිර්මාණය කරන්න බැරිද කියලා. ඉතින් ඔන්න නිර්මාණය කරලා තියෙනවා. දැන් බලාපොරොත්තු වෙමින් ඉන්නවා ඔයගොල්ලෝගේ ලස්සන නිර්මාණ. ඉතින් මේ ලස්සන නිර්මාණ කරන්න ඒ නිර්මාණ මට බලන්න WhatsApp එකට දාන්න. ඒ විතරක් නෙවෙයි ඔයගොල්ලෝගේ නිර්මාණ මේ ඉන්න මගේ ප්‍රේක්ෂකයන්ටත් බලන්න මම මගේ YouTube channel එකේ පළ කරන්නම්. ඉතින් මම හිතනවා අද මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වටින වීඩියෝ එකක් බවට පත් වෙන්නේ නැති කියලා. ඉතින් ඇත්තටම මට නම් ගොඩක් සතුටුයි. මොකද මගේ පළවෙනිම PCB එක නිසා. ඉතින් මේ තැනට එන්න ශක්තියක් උනේ ඕගොල්ලෝ සියලු දෙනාම. ඉතින් බෙහෙවින්ම ඕගොල්ලෝ සියලු දෙනාටම ස්තුතිවන්ත වෙනවා. අදට ගිහිල්ලා එන්නම් වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න. එහා පැත්තේ තියෙන බෙල් අයිකන් එක ක්ලික් කරන්න. ගිහිල්ලා එන්නම් අදට සුබම සුබ දවසක් ඕගොල්ලෝ සියලු දෙනාටම.